අයබෝන් and welcome. අද මගේ ඉංග්‍රීසි භාෂා වීඩියෝ මාලාවෙන් ඔබත් එක්කලා සාකච්ඡා කරන්න යන්නේ අපි නිතර කරන වැරද්දක් පිළිබඳ උගත් නූගත් ભેදයක් නැතුව ලංකාවේ බොහෝ දෙනා කරන වැරද්දක් පිළිබඳ කතා කරලා ඒකට ඔබට විසඳුමක් දෙන්න, ඒකට නිවැරදි ව්‍යවහාරය හඳුන්වා දෙන්න තමයි මම අද මේ වීඩියෝවෙන් උත්සාහ කරන්නේ. මේ වීඩියෝවේ මම මේ නිවැරදි ව්‍යවහාරය වගේම මේ නිවැරදි ව්‍යවහාරය තවදුරටත් නිපාතත් එක්කලා යෙදෙන ආකාරය, preposition එක්කලා යෙදෙන ආකාරය, කොටින්ම කියනවා agree කියන එක කොහොමද preposition එකක් එක්කලා යොදාගන්නේ කියන එකත් මේ වීඩියෝවෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේක ඔබ කොච්චර හොඳට ඉංග්‍රීසි කතා කරත් මේක බොහෝ අය වරද්දන එකක් නිසා අනිවාර්යයෙන්ම බලලා ඔබේ ඉංග්‍රීසි දැනුම අත වශයෙන් ඔබ හොඳ ඉංග්‍රීසි භාෂකයෙක් වෙන්න පුළුවන්. හැබැයි මේ වැරද්ද කළොත් ඔබගේ අර කිරි කලයට ගොම බිඳුවක් වටනවා වගේ ඔබේ භාෂාවේ දැනුම පිළිබඳ අන්‍යයන්ට කිසියම් කුකුසක් හිතෙන්න පුළුවන්. ඒ නිසා අපි ඒක පිළිබඳ කතා කරන්න යන්නේ. මේ බොහෝ දෙනා කරන වැරද්ද මොකද්ද? මෙන්න මෙහෙම කියනවා. බොහෝ අය කියනවා I am agree. I am agree කියනවා. සමහරු I am agreed කියනවා. ඊ타මාත්ම කලාතුරකින් තමයි I agree කියලා යොදාගන්නේ. මේක වැරදි. මේක නිවැරදි නෑ. I am agree කියන එක තමයි ගොඩක් අය කියන්නේ. මම හිතන්නේ සිංහල භාෂාව කතා කරනකොට අපි සිංහලෙන් හිතලා ඉංග්‍රීසිය ඒට අනුව පරිවර්තනය කරන්න ගියාම හිතෙන් මෙන්න මේ වැරද්ද සිද්ධ වෙනවා I am agree කියලා. මොකද මේ am කියන එක දාන්නේ වෙනවා කියන අර්ථය දීම සඳහා. මම එකඟ වෙනවා කියලා දාන්න ගිහිල්ලා තමයි මේ වැරද්ද කරන්න කියලා අපි නිරීක්ෂණය කරලා තිබෙන්නේ. ඒ නිසා ඉංග්‍රීසි කතා කරනකොට අර සිංහල භාෂාවේ මදර් ටන් ඉන්ෆ්ලුවන්ස් එක ඉතාමත්ම ප්‍රබලව අපට දැනෙනවා. මොකද අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නේ දෙවෙනි භාෂාවක් හැටියට. ඒ නිසා මේවා ස්වභාවික වැරදි. නමුත් අපිට මේවා හදාගන්න පුළුවන්. ඒ නිසා තමයි අපි මේ ඔබට මේ සම්බන්ධයෙන් දැන් කතා කරන්න යන්නේ. දැන් I am agree කියන එක ඇයි වැරදි? I am agree කියන එකේ මේකත් verb එකක්, එහෙම නැත්නම් ක්‍රියාපදයක්. මේකත් be verb එකක්, ක්‍රියාපදයක්. සරල වර්තමාන කාල වාක්‍යයක මේ විදිහේ ක්‍රියාපද දෙකක් අපිට එකට දාන්න බැහැ. ඒ නිසා මේ වාක්‍යය වැරදි බව අපි දැන් දන්නවා. am කියන්නේත් verb එකක්, agree කියන්නේත් verb එකක්. එහෙම verb දෙකක් සරල වර්තමාන simple present tense එකක අපට දාන්න බැහැ. හැබැයි මේකේ ඒක තිබෙනවා. ඒ නිසා මේක වැරදි. I am agreed. I am agreed කියන එකත් අත වශයෙන්ම ව්‍යාකරණානුකූලව හරි, grammatically correct. ඒ වුණාට මේක භාවිතයේ යෙදෙන්නේ නැහැ natives-ලා අතර. මොකද මේක passive වාක්‍යයක්. මේක හරියට මේක මෙහෙම යෙදුවොත් මේ I කියන එක කර්මයේ බවට පත් වෙලා දින object එක බවට පත් වෙලා තියෙන්නේ. මේකට අපි by දාලා වෙන මොකක් හරි අපිට subject එකක් එකතු කරන්න පුළුවන්. හැබැයි ඒක වෙන්නේ නැහැ. I am agreed by somebody. එතකොට හැබැයි ඒක යෙදෙන්නේ නැහැ. ඒ නිසා මේකත් වැරදි. I am agreed කියන එකත් වැරදි. ඊට පස්සේ තුන්වෙනි එක I agree. I agree කියන එක තමයි නිවැරදි ව්‍යවහාරය. කිසියම් කෙනෙකුගේ මතයක් එක්කලා, අදහසක් එක්කලා පුජ්‍යලෙක් සමග අපි එකඟ වෙනකොට I agree. I agree with you. I agree with your statement. I agree with your opinion. අන්නේ විදිහට අපට යොදන්න පුළුවන්. මේක තමයි නිවැරදි ව්‍යවහාරය. ඒ නිසා නිතරම මේක යොදන්න අමතක කරන්න එපා. ඔබ කිසියම් පුජ්‍යලෙක් සමග, අදහසක් සමග පුජ්‍යලෙකුගේ එකඟ වෙනවා ප්‍රකාශ කරනකොට. ඒතර මේ දෙකම වැරදි. නිවැරදි මේක පමණයි. ඊට පස්සේ ඒකේ නෙගටිව් එක ඒ අයම යොදනවා I am not agree කියලා. එතකොට මේක වැරදි නම් මේකත් අනිවාර්යයෙන්ම වැරදි. I am not agree කියන එක වැරදි. ඒ නිසා මේකත් යොදා ගන්න එපා නෙගටිව් මීනින් එක දීම සඳහා, නැත්නම් මේක නිගේට් කිරීම සඳහා. ඒක සුදුසු නැහැ. ඒක වැරදි. එතකොට නිවැරදි ව්‍යවහාරය මොකද්ද? අපි නිගේට් කරනකොට අපි agree වෙන්නේ නැහැ කියනකොට I do not agree. I do not agree. I don't agree කියලා කෙටි කියන්න පුළුවන්.
I do not agree with you. I do not agree with your idea. I do not agree with your opinion. ඉතින් අන්න ඒ විදිහට මේක තමයි නිගේට් කරනකොට නිවැරදි වෙන්නේ. එතකොට මෙතන මේ දීලා තිබෙන ව්‍යවහාර පහෙන් එතකොට නිවැරදි මෙන්න මේ දෙක විතරයි. I agree, I don't agree. ඉතින් මේක අමතක කරන්න එපා. මේ agree, I am agree versus I agree කියන එක නිතරම අපට පැටලෙන එකක්. නිසා තමයි මම මේ පාඩමට මේක අරගෙන ආවේ. දැන් අපි බලමු මේ ඇග්‍රීත් එක්කලා අපි විවිධ ප්‍රිපොසිෂන් යොදා ගන්නවා. ඒවා යොදාගන්නේ නිවැරදි ආකාරයේ කොහොමද කියලා. මේක තමයි ඒ ඇග්‍රීත් එක්කලා යෙදෙන නිපාත තුන. agree with, agree on, agree to කියන එක. නිතරම යෙදෙන්නේ agree with. නමුත් agree on, agree to කියන එක යෙදෙනවා. අපි ඒ තුනේ වෙනස මේ වාක්‍යවල උදාහරණත් එක්කලා ඉගෙන ගන්න යන්නේ. දැන් බලමු agree with කියන එක. I agree with your statement. I agree with your statement. I did not agree with you those days. I agree with your statement. මම ඔබගේ ප්‍රකාශයත් එක්කලා agree with. එතකොට කිසියම් ප්‍රකාශයක් සමග කිසියම් පුජ්‍යලයකගේ අදහසක් සමග මතයක් සමග එකඟ වෙනවා නම් අපි ඒ වෙලාවට යොදන්නේ with කියන එක. agree with. I did not agree with you those days. මම ඔබත් එක්කලා ඒ දවස්වල those days ඒ දවස්වල එකඟ වුණේ නෑ කියන එක. I did not agree with you those days. එතකොට බලන්න එතනත් agree with. එතකොට agree with යොදාගන්නේ අන්න එවැනි අවස්ථාවල පුජ්‍යලයක හෝ පුජ්‍යලයකගේ අදහසක් සමග එකඟ වෙනවා නම්. අපි බලමු agree on යොදාගන්නේ කොයි වගේ අවස්ථාවලද කියලා. I agree on all counts except for the last one. I agree on all counts except for the last one. මම සියලුම වගන්තිව එක්කලා එකඟ වෙනවා except for the last one. අවසාන එක හැර. එතකොට agree on all counts. counts කියන එක ඇමරිකාවේ වගේ නීති පොත්වල සඳහන් වෙන්නේ චෝදනා පත්‍රයක් ඉදිරිපත් කරනකොට count 1, count 2, count 3 වගේ චෝදනා පත්‍රයක එහෙම චෝදනා කීපයක් තියෙන්න පුළුවන්. අන්න ඒවා එතෙන්දිත් මේ විදිහට තමයි යොදාගන්නේ I agree on all counts. මෙතන නම් points කියන අර්ථයෙන් තමයි මෙතන යොදාගෙන තියෙන්නේ. එතකොට I agree on all counts. except for. එතකොට මතක තියාගන්න ඒ වගේ තැන්වල on කියන preposition එක නිපාතය තමයි යොදාගන්නේ. දෙවෙනි උදාහරණය බලන්න. I do not agree on a number of points he raised. එතෙන්දිත් agree on a number of points he raised. ඔහු මතු කරපු points නැත්නම් අදහස් එහෙම නැත්නම් කාරණා කිහිපයකටම මම එකඟ වෙන්නේ නැහැ. I don't agree on a number of points he raised. එතෙන්දිත් එතකොට agree on මේ වාක්‍ය දෙකෙන් අපිට තේරෙනවා මේ මෙතන on කියන එක agree on කියන එක අපි යොදාගන්නේ කිසියම් subject matter එකක් පිළිබඳ අපි එකඟ වෙනවා නම් කිසියම් subject matter එකක් උඩ අපි එකඟ වෙනවා නම් එතෙන්දී අපි යොදාගන්නේ agree on කියන එක. on a matter, on a subject matter. එනිසා මතක තියාගන්න. එතකොට ඒ නිවැරදි ව්‍යවහාරය පිළිබඳ I agree on. එතකොට I agree to the terms of the contract. ඒක මෙන්න මේට තියෙන උදාහරණය I agree to. එතෙන් බලන්න I agree to the terms of the contract. මම කොන්ත්‍රාත්තුවේ වගන්ති වලට agree to. එතකොට agree with නෙමෙයි, agree on නෙමෙයි, agree to. අන්න බලන්න එතෙන්දී agree කියන එකේ දෙන්නේ to කියන preposition එක එක්කලා I agree to the terms of the contract. කොන්ත්‍රාත්තුවේ terms වගන්ති වලට මම එකඟ වෙනවා. I agree to. එතකොට නීතියක් එක්කලා එකඟ වෙනවා නම් අන්න එවැනි තැන්වල අපි යොදන්නේ to කියන එක. agree to. ඊගා උදාහරණය I do not agree to anything that affect my future. I do not agree to anything that affect my future. මගේ අනාගතයට බලපාන කිසිම දෙයකට I do not agree. මම එකඟ වෙන්නේ නැහැ. මම එකඟ වෙන්නේ නැහැ. I do not agree to anything that affects my future. ඉතින් බලන්න to කියන එක යෙදෙන්නේ අන්න ඒ වගේ නීතියකට හෝ යම්කිසි කොන්දේසියකට එකඟ වෙන අවස්ථාවල. දැන් ඔබට පේන්න ඇති
තේරුම් ගන්න ඇති මේ තුන agree with, agree on, agree to කියන එක අවස්ථා තුනකදී context තුනකදී සන්දර්භ තුනකදී තමයි පාවිච්චි කරන්නේ. මේක තමයි වැඩිම පාවිච්චි වෙන්නේ. හැබැයි අනිත් ඒවාත් පාවිච්චි වෙනවා අපි තාක්ෂණික ඉංග්‍රීසි කතා කරනකොට සංවාද විවාද කරනකොට. ඉතින් තවත් දෙයක් මට කියන්න අමතක වුණා අර මුල් කොටසේදී අපි සමහර වෙලාවට යොදා ගන්නවා 100% agree 100% agreed කියලා. ඒ දෙකම නිවැරදි. ඒකට හේතුව තමයි 100% agree කියන එක තනියම අපි සාමාන්‍යයෙන් කියන්නේ I කියන්නේ නැතුව ඒක කෙටි යෙදීමක්. ඒ මෙන්න මේ වාක්‍යය කියන්නේ I agree 100% කියන එකේ කෙටි යොදා ගැනීමක් විදිහට තමයි 100% agree කියන්නේ. එතකොට 100% agreed කිව්වට පස්සේ එතන it is 100% agreed. එතන agreed කියන එක adjective form එකකින් තමයි යොදාගෙන තිබෙන්නේ. ඒ නිසා ඒකත් නිවැරදි. ඉතින් ඒ දෙකම ඕන නම් අපට යොදා ගන්න පුළුවන් 100% agree or 100% agreed කියලා. හැබැයි අර I am not agree I am agree කියන එක නම් සම්පූර්ණම වැරදි. ඒවා සම්පූර්ණ ඔබ භාවිතා කරනවා නම් ව්‍යවහාරයෙන් අතහරින්න නිවැරදි ව්‍යවහාරය I agree, I do not agree or I don't agree. ඉතින් ඒ කරුණු ටික තමයි මේ වීඩියෝවෙන් මට ඔබට කියන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද මේක උගත් නුගත් ભેදයකින් තොරව මම අහලා තියෙන එකක් මේ වැරද්ද කරන එකක්. ඒක අපේ සිංහල භාෂාවේ බලපෑම නිසා අපට වෙන දෙයක් කියලා හිතෙනවා. ඉතින් අද ඉඳලා ඒ වැරද්ද කරන්න එපා. ව්‍යවහාරය නිවැරදි කරගන්න. ඉතින් ඊගාව වීඩියෝවෙන් අපේ සුපුරුදු වීඩියෝවකින් අපි හමු වෙනතුරු ඔබ සියලු දෙනාට ජය වේවා. Thank you very much.